ඔන්න ගයිස් ගෙනාව ඉතින් LG Motors කියලා YouTube channel එකක්. ඉතින් ඒක තමයි මං ඔයාලට අද කියන්න ආවේ. LG Motors, LG Motors තමයි. ඉතින් LG Motors ඔයාලට ෆලෝ කරලා තියාගන්න පුළුවන් YouTube එකේ. ඉතින් ඒකෙත් අපි අලුතෙන්ම වෙන අප්ඩේට්, ඒ වගේම වෙනස් දෙයක් ඒක කරන්න බලාපොරොත්තු වෙනවා මම. ඉතින් ඔයාලට කියනවා නම් අදට ඕඩර් යවපු ගාන මං කියන්නම්. ඒ කියන්නේ දැන් සුළු කාලයක් තමයි මේ ඔන්ලයින් බිස්නස් එක පටන් අරන් තාම මාස දෙකමාරක් වගේ. ඉතින් මාස දෙකමාරට ඔයාලා මාව විශ්වාස කරලා, ඒ වගේම මං ඔයාලා විශ්වාස කරලා බඩු යවනවා. ඒ වගේම මාස දෙකක් වගේ සුළු කාලයකදී 2000ක් ඕඩර් මං යවලා තියෙනවා. ඉතින් මට ඒක ලොකු දෙයක්. ඉතින් සමහරක් අයට ඒක තව ඉන්න ඔන්ලයින් ඉතින් බිස්නස් එක කරන අය එයාලට මීට වැඩිය ගොඩ යනවා ඇති. ඉතින් මට මේක ලොකු දෙයක්. ඉතින් මාස දෙකමාරට 2000ක් ඕඩර් යවුවා කියන්නේ ඇත්තටම මට ගොඩක් සතුටුයි. ඉතින් මං ගැන මට ගොඩක් සතුටුයි. ඒ වගේම මං කියන්න ආවේ ඔයාලා කනගාටු වුණත් කියන්න වෙනවා. ඉතින් ඕඩර් රිටර්න් කරන කට්ටියත් ඉන්නවා. ඉතින් ඕඩර් රිටර්න් කරන්න නම් ඉතින් ගන්න එපා කියලා තමයි මං කියන්නේ. ඕඩර් එක දාන්න එපා. ඕඩර් රිටර්න් කරනවා නම් ඔයාලා හරියටම තීරණය කරලා මේක අවශ්‍යම නම් විතරක් ඕඩර් කරන්න. මං දැන් මේ මාස දෙකමාරට මං කිව්වේ නෑ ඉතින් ඒ කතාව. ඔය තමයි මට කියන්න ඕනේ. ඉතින් අපේ බඩු ගත්ත හැමෝටම ස්තුතියි. හැමෝටම මම විශ්වාස කරලා බඩු ගත්ත හැමෝටම ස්තුතියි. ඉතින් මගෙන් පළවෙනි වටේම ඕඩර් එක දාපු කෙනාගේ මගේ නම්බර් එක තියෙනවා, ඔක්කොම තියෙනවා. ඉතින් මං එයාට කෝල් කරලා එයාට ගිෆ්ට් එකක් දෙනවා. මොකද එයා තමයි මගේ මුල් ආරම්භය බිස්නස් එකේ. ඉතින් එයාට මම අමතක කරන්නේ නෑ. එයා අනිවාර්යෙන්ම ලොකු දෙයක්. Thank you.